22.56 කියලා පෙන්වන avalanche. ඒ අතරේ Polygon Matic 14% down 7.77ට මාය වෙලා තිනවා. ඔයාලට මතක නම් 7.99 තිබ්බේ Polygon. අයිමත් පල්ලහැට වෙලා තිනවා. ඉතින් මේක තමයි top 15 වල තත්ත්වය අද දවසේ. biggest loser විදිහට ඉන්නේ Filecoin මෙන්න මේ වගේ Filecoin ලොකු ගේන් එකක් ගත්තේ නැහැ මේ previous all time high එකත් එක්ක බලනකොට. නමුත් ඒකේ විතරත් $8යි ගාන ඉඳන් මේකට 6යි ගානට වැටලා තිනවා Filecoin. ඊළඟට list එකේ ඉන්න අනිත් එක තමයි GMT 17% down. ඉතින් GMT එකේ තත්ත්වය GMTත් මේ trend line එක අපි monitor කරපු trend line එක අර Solana එක වගේම අන්න එතනින් crack වුණා. ඊළඟට GMT price එක කීයද? GMT price එක දැන් 7.80ට වැටුණා. මේවර උඩටම ආපු අවස්ථාව $1.16 දැන් drop වුණා. ඊළඟට GMT ගාවට flow down 17%, Rose down 16%, Gala 16%, Zcash 16%, Apecoin 15%, Ethereum Classic drop 15%, Thorchain 15, මේ ඔක්කොම 15 පල්ලයට මේකම 15, Axie Infinity 14.5, Theta 14, Near Protocol 14, Dogecoin 15 එක බැලුවා. ඉතින් මේ වගේ මාකට් එක overall drop ක්‍රිප්ටෝ හැම එකම වගේ බැලුවොත් මේනකොට drop වෙලා තිනවා. ඉතින් මේ මතක් කිරීම කරගෙන යමු. මේනකොට අපි 42,000 close to 500 reach කරලා තිනවා. ඉතින් ඔයගේ support එක අත්‍යවශ්‍යයි community එක grow කරන්න. ඉතින් මේක mindfully මේකට support කරන්න කියලා ඉල්ලීමක් කරනවා. මේකට යන්න ගිහිල්ලා subscribe කරන්න. subscribe කරලා channel එක grow වෙන්න උදව් කරන්න. ඔයා ලංකාවෙන් බැහැරව ඉන්නවා නම් ඔයාලට පුළුවන් membership එකක් කරන් මේනකොට channel එකට සම්බන්ධ වෙන්න. මෙතන දාලා තිනවා 50% off your first month membership කියලා promo code එකකුත් තියෙනවා. ඔයාලට දාන්න use කරන්න පුළුවන්. community එක grow කරන්න ඔයාලට උදව් කරන්න පුළුවන්. ඊළඟ Facebook group එක මේනකොට 18,000 number එක වේගෙන් reach කරමින් යනවා. 17,800 plus ඉන්නවා. තව 36 දිනක add කරන්නත් තියෙනවා. page එකකට එන්න. වගේම අපේ Twitter එකකට සම්බන්ධ වෙන්න. ඉතින් Twitter එකෙත් මම කඩින් කඩ වරින් වර මේ වගේ updates දානවා. ඒකට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ නිසා මේවට actively සහභාගී වෙන්න අමතක කරන්න එපා. නිවුස් ගණනාවක් තියෙනවා ලෝකෙ පුරා බලනවා නම් මේනකොට පිලිපීනය ඊළඟේ ක්‍රිප්ටෝ ට්‍රේඩර්ස් වලට දැනුම් දීලා තිනවා. මෙතන කියනවා Philippine regulator warns the public of engaging with foreign crypto services. ඒ කියන්නේ රටේ registered නැති offshore crypto service providers ලත් එක්ක ගනුදෙනු කරනවා නම් ප්‍රවේශමෙන් කියලා. ඉතින් මේක එහෙම මේ කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි මේක register වෙච්ච අයත් එක්ක කරන්න කියන්නේ government එකට ඒකට track කරන්න පුළුවන් traders ලගේ activities. ඒවා tax වලට ඒගොල්ලන්ට පහසුයි government එකට. අනිත් එක තමයි අතරම investor protection එක. ඉතින් offshore crypto exchanges වල government එකේ registered නැති ඒවයි transaction කරපුවම investors වලට risk එකක් තියෙන නිසා. අනිත් news එක තමයි මෙතන crypto lender Celsius collapse into bankruptcy should be probed කියලා ඇමරිකාව කියනවා. ඇමරිකාවේ regulators ලා කියනවා මේ bankrupt වෙච්ච ආයතනය සම්බන්ධයෙන් පරීක්ෂණ පැවැත්විය යුතුයි කියලා. එහෙම වුණොත් මේ Celsius founder Alex Mashinskyට ඉදිරියේදී ප්‍රශ්න සාගත තත්ත්වයක් ඇති වෙන්න අවස්ථාවක් තියෙනවා. Russian Bitcoin miners used 1.25 gigawatt to power their rigs last year කියලා පැහැදිලිවම පේනවා. රුසියානු ප්‍රශ්න කොච්චර තිබ්බත් රටේ mining පැත්තට මේකේ ගොඩක් ලාට government එකේ support එකක් ලැබෙන්න ඇති. mining පැත්ත ඒගොල්ලෝ increase කරගෙන තිනවා. 2020 use කරා වගේ දෙගුණයක් විදුලිය 2021 use කරා කියන එක තමයි ආරංචි වෙන්නේ. ඉතින් චීනය Bitcoin mining අතාරද්දී රුසියාව වේගෙන් පැත්තට ගිහිල්ලා කියන එක තමයි මේකෙන් පේන්නේ. මාකට් එක කඩන් වැටෙන්න තවත් එක හේතුවක් මෙන්න මේක වෙන්න පුළුවන්. Ontario crypto exchanges impose 30,000 Canadian annual limit on altcoin buys කියලා. ඉතින් මේ නිවුස් එකත් එක්ක ඊ දවසේ මාධ්‍ය මේක ගැන දැඩිව කතා බහට ලක් කරා. මේක crypto traders ලට දාපු මේ restriction එක. ඉතින් මේකේ එක කාරණාවක් තමයි මේකේ දැන් කැනඩාවේ තියෙන provinces හැම එකටම මේ තහනම නැහැ. ඒ වගේම දැන් මේක කියලා තියෙනවා Bitcoin Cash, Ethereum සහ Litecoin මේවා ඇරෙන්න වෙන altcoins ගන්නවා නම් ඒවයි අවුරුද්දකට $30,000ක උපරිමයකට යටත්වයි ගන්න පුළුවන් කියන ලිමිට් එක වෙනකොට මේ SEC එකෙන් දාලා තිනවා. එතකොට මේ දැන් කැනඩාවේ මේ තහනම
මෙතන කිට්කෝ වාර්තා කරනවා Canadian crypto exchanges begin to enforce annual net buy limits already start කරලා තිනවා. අනිත් එක මේක විශේෂත්වය තමයි මේකේ තහංචිය ක්‍රියාත්මක වෙනවා අනිත් provinces සහ northern areas වල හැම එකකම provinces තුනක් ඇරෙන්න. ඒ provinces තුන තමයි Alberta, BC, Alberta, Manitoba, Quebec. ඒ provinces හතරයි. අපි මම පෙන්නන්නම්. මෙන්න මේ වගේ ගියොතින් මේ තින්නේ provinces ටික යට ඊළඟට මේ තියෙන northern areas තව තුනක් තියෙනවා. එතකොට මේ provinces වල west එකේ ඉඳලා east එකට බලපුවම මේ තියෙන British Columbia කියන province එක. ඉතින් මේක තමයි Vancouver තියෙන්නේ මේ province එක තමයි මම ඉන්නේ. ඒතකොට මේ province එකට මේ තාංචිය නෑ. ඊළඟට Alberta වල ඊට අල්ල province එක මේකටත් ඒ තාංචිය නෑ. ඊළඟට Manitoba මේ හතරවෙනියට තියෙන වම් පැත්තේ ඉඳලා province එකටත් ඒ තාංචිය නෑ. ඒතකොට 1 2 3යි අනිත් එක තමයි Quebec. මේකේ මේ province එකටත් ඒ තාංචිය නෑ. ඒතකොට ඊටු මේ northern areas වලට සහ අනිකුත් විශේෂයෙන්ම Ontario province එක සහ අනිකුත් provinces වලට මේ Saskatchewan සහ Ontario ඊළඟ Prince Edward Island, Nova Scotia, New Brunswick, Newfoundland and Labrador මේ ඔක්කොම ඒවට සහ උතුරට මේ තහංචිය තියෙනවා. ඉතින් එතකොට BC වලට මේ තහංචිය නෑ, අපිට මේ තහංචිය නෑ. ඉතින් කැනඩාවේ අනිකුත් ප්‍රදේශවල මම කියපේවට මේ තහංචිය තියෙනවා. ඉතින් මේක මාධ්‍ය දැඩි කතා බහකට ලක් වෙනවා. මේ වගේ limitations දාන්නේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඒ ගැන ගොඩක් දේවල් කතා කරන්න තාම වේලස්සන වැඩි. ඒ කෙසේ වෙතත් මේකත් මාකට් එකේ negative impact එකක් ඇති කරන්න ලොකු හේතුවක් වුණා කියන එකයි මගේ විශ්වාසය. Australia crypto වලට වේගයෙන් crypto adoption එකට යනවා කියන තව සාක්ෂියක් මේක. Australian convenience store chain with 170 locations now accepts Bitcoin. මේ convenience store සංකල්පය ඇවිල්ලා ඒක නමම convenience. ඉතින් මේ convenience store සංකල්පය තියෙනවා ඇමරිකාවේ, යුරෝපයේ, කැනඩාවේ සහ දැන් ඕස්ට්‍රේලියාවේ ඒ වගේ එකක්. ඉතින් මෙතන තියෙනවා පොඩි grocery store එකකුයි gas station එකක්. ඉතින් වගේම ඔයාලට washrooms නැත්නම් toilet පහසුකම් මේ සියල්ල තියෙනවා තැනින් තැන නගරේ නැත්නම් ගොඩක් නගරබද නැති තැන්වල පහසු තකා මේ වගේ තැන් පිටලා තිනවා. එතකොට දුර ගමන් යන අයට මේ වගේ දැනකට ඇවිල්ලා ෂෙඩ් එකකින් ගෑස් ටික ගහගෙන ඊට පස්සේ කන්විනියන්ස් ස්ටෝර් එකකින් අවශ්‍ය දේවල් මිලදීගෙන වොෂ්රූම් පාවිච්චි කරලා නැවත ගමන ආරම්භ කරන්න පුළුවන්. ඉතින් මේ සබ්වේ වගේ පොඩි මේ ෆ්‍රැන්චයිස් රෙස්ටොරන්ට්ස් බුත් මේවා මේ වගේ තැන්වල තියෙනවා. ඉතින් මේවා දුර ගමන් යන අයට ඉතාම පහසුයි. මේ ඡාය රූපෙලු කරොත් ඔයාලට පේනවා මෙතන මේ සබ්වේ එකක් තියෙනවා. ඊළඟ ගෑස් ස්ටේෂන් එක, කන්විනියන්ස් ස්ටෝර් එක, තව පොඩි ස්ටෝර්ස් කීපයක් තියෙන පුළුවන්. ඉතින් මේ වගේ පහසුකම් තියෙනවා. ඉතින් දැන් මේ වගේ චේන් එකක් තමයි මේ තින්නේ ඔස්ට්‍රේලියන් කන්විනියන්ස් ස්ටෝර් චේන් එක. මේකේ නම දාලා තිබ්බ නිවුස් එකක් ඒක මම ගාවට හොයාගන්න බෑ මේ මොහොතේ. ඉතින් ඒ ශාඛා 170ක් තියෙන ආයතනයක් බිට්කොයින් යූස් කරන්න පටන් ගන්න තියෙනවා. good news එකක් බිට්කොයින් වලට. ඒ වගේම ඔස්ට්‍රේලියන් ක්‍රිප්ටෝ ඇඩොප්ෂන් එක වේගෙන් සිද්ධ වෙනවා කියන්නේ ඒක තවත් සාක්ෂියක්. ඊළඟට යුරෝපියන් යුනියන් එක පැත්තෙන් ආරංචියක් කරනවා seeks to limit banks crypto exposure. බැංකු crypto services දෙන එක නැත්නම් බැංකු ක්‍රිප්ටෝ වලට expose වෙන එක. මේ highly volatile space එකේ ගනුදෙනු කරන එක සීමා කරන්න යනවා කියන ආරංචිය. ඉතින් ඒක තවත් නෙගටිව් නිවුස් එකක්. දැන් කැනඩාවේ අර නිවුස් එකත් එක ආපු මේ දෙවෙනි නිවුස් එක ක්‍රිප්ටෝ සම්බන්ධයෙන්. ඉතින් මේකත් එක හේතුවක් මාකට් එක වීක් වෙන්න. ඒ වුණාට ෆිඩෙලිටි එකෙන් කියනවා ඇමරිකානු බැංකුවක් 4.5 trillion investment asset under management තියෙන කම්පැනි එකක් says Bitcoin is now technically oversold කියලා. ඉතින් මේක ටික දවසකට කලින් කිව්වේ. ඒ කියන්නේ හේතුව මේගොල්ලෝ මේ charts කීපයක් indicators මේ Bitcoin dormancy flow කියන indicator එක අනුව පෙන්නනවා මේක already මේ oversold area එකට reach කරාපුවාම මාකට් ඉතිහාසයේ හැම වෙලෙම bull run එකකට ගිහිල්ලා තිනවා. නැවත දැන් එතනට reach කරලා තිනවා කියන එක කිව්වා. ඒ වගේම Bitcoin price to value chart එක බලපුවාම Bitcoin මේ price මේ drop මේවර drop වීම දැන් මෙතන 23000ට වැටිච්ච එක කියන්නේ දැන් 23000 21000ට නැවත වැටලා තියෙනවා. ඒ drop එක මේ 2018 value area එකට මේ Bitcoin වල value එක විදිහට බලපුවම 2018 level එකටම මේ වෙනකොට pull back වෙලා තියෙනවා කියන එක කියනවා. ඒ කියන්නේ පැහැදිලිව මේක නැවත oversold අවස්ථාවට අවිල්ලා තියෙනවා කියන එක. ඒ වගේම මේක තමයි fidelity කියන්නේ chart එක Bitcoin demand curve එක. මේක demand curve එක demand එක measure කරන්නේ Bitcoin වල non zero address වල move එක market cap එකට සාපේක්ෂව. ඒතකොට market cap එක තමයි black line එක.
ඊළඟට non zero addresses වල මේ තනි මේ yellow orange line එක තමයි non zero addresses move වෙන මේ move වෙලා තියෙන moves පෙන්නන line එක. ඊළඟ මේ dotted line එක තමයි ඒකේ power regression line එක. ඒතකොට මේ indicators තුනම අනුව සාමාන්‍යයෙන් මේ black line එක එහෙම නැත්නම් market cap එක මේ power regression එකෙන් පහළට වැටුනම වගේම මේ non zero address line එකෙන් පහළට වැටුනම markets ඉතිහාසෙම reverse වෙලා තියෙනවා. දැන් මේ වෙනකොට ඒක නැවත ඒ values වලට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා තමයි fidelity මේ කතාව කියන්නේ bitcoin is now technically oversold කියලා. හැබැයි ඉතින් මේක කිව්වා කියලා එකවර market reverse වෙන්නේ නැහැ. නමුත් markets oversold කියන කතාව fidelity තරම් නෙවෙයි අපිත් කියනවා මේ වෙනකොට වැටලා තියෙන්නේ කියලා. හැබැයි තාම උඩට යන්න ready නැහැ කියන එක තමයි මම පැහැදිලිවම කිව්වේ දෙකින් දෙකටම. ඒ වගේම markets දැන් බැලුවොත් අපි bitcoin පැහැදිලිවම ඒ කාරණාව සිද්ධ වුණා. ඉතින් අපි මොනිටර් කරේ මොකක්ද ඒරියා එක? මොනිටර් කරේ මේ 17500 right. දැන් මේ drop එකේ ලොකු විශේෂත්ව දෙකක් තියෙන එකක් තමයි මේක drop වෙන එක. ඒතකොට මේ first bounce එකෙන් ගන්න එපා කියන එක මම දිගටම කිව්වා. trade කරන අයට trade කරනවා නම් මේ area එක reach කරද්දි profit ගන්න ලෑස්තිලා ඉන්න කියන එක මේකේ risk එකක් තියෙනවා කියන නිසා. ඉතින් වගේම market එක අපි කතා කරා වගේම drop වුණා. දැන් තාමත් down trending. ඉතින් බලමු මේ daily chart එක. ඉතින් මේකේ අපිට up trend එකක පැහැදිලි දසුණක් බලන්න නම් මේකේ මේ 6 highs මේවා හදාගෙන එන ගමන් දැන් මේක ඇවිල්ලා මේ drop වෙලා කොහෙද නවතින්නේ කියන එක තමයි බලන්න ඕන. දැන් මේ ඉර මේ 19900 ගණන් මේක ඇවිල්ලා 2017 දෙසැම්බර් peak එක. එතකොට bitcoin වලට මෙතනින් නැවත වරක් හෝල් කරන්න high තියෙයිද? එතනින් ලිස්සුවොත් නැවත එන්නේ මේ 22 ජූනි 18 drop එක. ඒ මොනොතින් bitcoin නැවත මෙතනට ඇවිල්ලා මෙතනින් හෝල් වෙයිද කියන කාරණා බලන්න ඕන. තවත් අපි තවත් level එකක් monitor කරනවා. ඒක තමයි මේ 14000 level එක. 14000 කියන්නේ 2017 කාලේ drop වෙච්ච තව එක level එකක්. ඉතින් මේ අවස්ථා තුනක් දැන් තියෙනවා bitcoin වලට. සරලව කියනවා නම් 20000, 10500 සහ 14000. right. එතකොට bitcoin මම හැම වෙලේම කිය මේ low එකට වඩා low එකක් හදනවා නම් වඩාම healthy bitcoin වලට සහ crypto space එකට කියන එක. ඉතින් stock markets මේ ලිස්සා යාම continuously සිද්ධ වුණොත් ඒක සිද්ධ වෙන්න පුළුවන්. 14000 තමයි amazing drop එක. මේක practically සිද්ධ වෙන්න පුළුවන් බෑද කියන එක වෙනම කාරණාවක්. දැන් මේ සිදුවීම එක බලනකොට දැන් මේ එක කැන්ඩල් එකෙන් බලන්න කොච්චර drop එකක්ද 23200 ඉඳලා 21000 ඩොලර් 2000ක කැන්ඩල් එකක් පැය 24ක් ඇතුළත. ඒ වගේ කැන්ඩල් 3ක් 4ක් ආපු ගමන් මේ 14000 රීච් කරන්න උනත් ලොකු දෙයක් නෙවෙයි. ඉතින් ඒ සිද්ධ වෙන්නේ මාකට් එකේ fear සහ greed operate වෙන විදිහ අනුව. චීනයේ අනිත් පැත්තට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මෙතින් අර network එකේ චීන ප්‍රශ්නට යන්න කලින් මෙතින් Australia's leading gas station chain මේ OTR කියන නම තියෙන මතනේ OTR තමයි ඒකේ කම්පැනි එකේ නම. මේගොල්ලෝ තමයි අර 170ක් bitcoin accept කරන්න යන්නේ. ඒක research එකකින් පෙන්නලා තිනවා මෙතින් our latest research shows 55% of merchants and consumers want to transact in crypto කියලා ඒගොල්ලෝ research එකකින් ඔප් වෙලා තිනවා 155ක් කැමති crypto වලින් ගනුදෙනු කරන්න. ඒ නිසා තමයි අපි මේ introduce කරේ මේක ඕස්ට්‍රේලියාවේ වික්ටෝරියා, සවුත් ඕස්ට්‍රේලියා සහ වෙස්ටර්න් ඕස්ට්‍රේලියා ස්ටේට්ස් වල ක්‍රියාත්මකයි මේ වෙනකොට කියන එක තමයි bitcoin crypto.com pay merchant service එක හරහා තමයි මේ service එක provide කරන්නේ කියන කතාව තමයි වාර්තා වෙන්නේ. චීනය කියන්නේ ලෝකෙ ලොකුම දෙවෙනි ආර්ථික බලවතා. චීනයේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒකට ලස්සන නමක් තියෙනවා. ඒකේ නම තමයි run philosophy. run දුවන්න කියන එක. run philosophy the Chinese citizens seeking to leave amid covid uncertainty. චීනයේ zero covid policy එකත් එක්කම චීනයේ lockdown කරා cities ගණනාවක්. ඉතින් මේ නිසා ගොඩාක් තරුණ කොටස් ඊටාම depression තත්ත්වයට නැත්නම් මානසිකව ඊටාම අපහසුතාවයට පත් වෙලා ඉන්නවා. කියන එක. ඉතින් ඒ නිසා social media groups ඒගොල්ලෝ create කරන් තිනවා. මේ තින්නේ මේ ඒ වගේ එකක් jiwu.com එකේ මේ run මේ තින්නේ run equals run meaning immigrating to a foreign country. ඒගොල්ලෝ run කියන වචන දැන් use කරන්නේම මේ run philosophy එක පෞගේ කාලේ චීනේ Google Trends වල highest numbers reach කරා. ඉතින් මේ චීන තරුණ කොටස් ගොඩක් වෙලාවට චීනෙන් එළියට පනින්න plan කරනවා. ඒගොල්ලෝ මෙක්සිකෝවට ගිහිල්ලා මෙක්සිකෝව හරහා highly risky මම්මාවත් ඔස්සේ ඇමරිකාවට cross කරන්න පාවා පෙළඹිලා තියෙනවා කියන එක තමයි මේ runology, runaway මේ වගේ ගොඩාක් ඒගොල්ලෝ මේ terms පාවිච්චි කරනවා. ඒකෙන් කියවෙන්නේ
චීනෙන් පැනගන්න උත්සාහ කරනවා මේ කොවිඩ් ප්‍රොටෝකෝල් ඇස්සේ. ඉතින් චීනේ රෙගුලේටර්ස් ලගෙන් මේකට බාධා තියෙනවා. නමුත් ඒ බාධා මැද්දේ මේගොල්ලෝ පයින්නවා කියන එක තමයි වාර්තා වෙන්නේ. සෙලිනා වං කියනවා China's major manufacturing hub Sichuan province has ordered all factories to shut down for 6 days to ease power shortages on චීනේ තව තියෙන තව ප්‍රශ්නයක්. විදුලි බලය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. අර පැත්තෙන් දුවනවා කට්ටිය රන් ෆිලොසොෆි එක. මේ පැත්තෙන් විදුලි බලය ප්‍රශ්නයක්. ඊළඟට මේ චීනේ consumer price CPI numbers අවුරුදු දෙකකින් පස්සේ ආපු highest numbers reach කරලා දිනවා. ආර්ථිකයට මේක දැඩිව බලපාලා තිනවා. ඒ අතරේ housing China's bursting housing bubble summed up in a viral video. මේකේ ප්‍රශ්නේ මේගොල්ලෝ advance payments අරගෙන මිනිස්සුන්ගෙන් ප්‍රොජෙක්ට්ස් පටන් ගන්නවා. ඊට පස්සේ ගන්න සල්ලි ටික තව අලුත් ප්‍රොජෙක්ට් එකකට දානවා. එතකොට මේක ඉවරත් නැහැ, අරක ඉවරත් නැහැ. මේ වගේ ඒ දැන් මිනිස්සු ඒකට ලොකු විරෝධයක් පාලා දෙනවා. home buyers from China then home buyers මේක ඇත්තට වෙන කතාවක්. මම කියගෙන ආපු කතාව නෙවෙයි. නමුත් මේකත් වැදගත් කියන එක. ඇමරිකාවේ එක්ස්පෙන්සිව් ගෙවල් shopping යන අය, ගෙවල් housing market එකේ shop කරන අය ඇමරිකාවේ expensive houses shop කරන ඇමරිකානුවන්ට වඩා චීන ජාතිකයෝ වැඩි කියන තමයි මේ නිවුස් එක කියන්නේ. ඒක හරි funny කතාවක්. හැබැයි මේක ඇත්ත. කැනඩාවෙත් දැන් restrictions දාලා තිනවා. කැනඩාවෙත් චීන මුදල් වලින් ගෙවල් අරගෙන වහලා දාලා තිනවා. කැනඩාවේ ගෙවල්. එතකොට කැනඩාවේ ජීවත් වෙන මිනිස්සුන්ට ගෙවල් නැහැ. මොකද අර මිනිස්සු එහෙ ඉඳන් ඔන්ලයින් ගෙවල් බයි කරලා යතුරෙන් දාලා ලොක් කරලා ගෙවල් වහලා තිනවා. ඒතකොට කැනඩාවේ හදපු ගෙවල් කැනඩාවේ මිනිස්සුන්ට ඉන්න නැහැ. වහපු දාපු මේ චීන මුදල් වලින් අරගෙන වහලා දාපු ගෙවල් වැඩි. ඉතින් මේ නිසා මේකට නීති ගෙනාවා. නීති ගෙනලා තමයි යන්තම් කන්ට්‍රෝල් කරගත්තේ. හැබැයි තාමත් ඒ දේ සිද්ධ වෙනවා. දැන් ඇමරිකාවෙත් ඒ දේ සිද්ධ වෙනවා කියන එක තමයි මෙතන කියන්නේ. නමුත් මට කියන්න ඕන මොනවද තිබ්බේ කියලා නෙමෙයි. ඇමරිකාවේ මේ housing bubble එකකුත් මේ වෙනකොට සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ වගේ ඇමරිකාවේ චීනේ චීනේ ලෝකයේ දෙවෙනි ආර්ථික බලවතා මේ වගේ ප්‍රශ්නයකට මුහුණ දීමත් මාකට් එකට ලොකු අන්සර්ට් එකක් ගේන්න වෙනකොට සමත් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ තොරතුරු ගණනාවක් තියෙනවා කතා කරන්න. ඉතින් fear එක මාකට් එකේ පැහැදිලිවම ඉන්ඩෙක්ස් එකේ පෙන්වෙන්නේ නැතුණාට fear එක තියෙනවා කියන එක මෙතනින් පේනවා. ඉතින් ඒ නිසාම තමයි මාකට්ස් ඩ්‍රොප් වෙන්නේ. මාකට් ඕපන් වෙන්න රියල් මාකට් අද ෆ්‍රයිඩේ ඕපන් වෙන්න තව පැයක් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට යාවි. එළබෙන සත්‍යන්තයේ තීරණාත්මක සත්‍යන්තයක් වෙන්නත් ගොඩාක් දුරට ඉඩ තියෙනවා. ඉතින් අන්න මේක තමයි දැනට තත්ත්වය. ඉතින් තවත් තොරතුරු ගණනාවක් තියෙනවා කතා කරන්න. තව පැය එකමාරක විතර කතා කරන්න වෙනවා. එහෙම කතා කරන්න ගියොත් මම ඉතින් වීඩියෝ එක කොතනින් හරි බ්‍රේක් ගන්නත් ඕනේ. ඒ නිසා මෙතනින් වීඩියෝ එක හමාර කරන්නම්. ඉතින් ඔයාලට අයිඩියා එකක් ආවා මේ වෙනකොට මාකට් එකේ තත්ත්වය මොකද්ද කියලා. මේක ඩෙෆිනිට්ලි වීඩියෝ දෙකකට දාන්න වෙන්නේ. විනාඩි ඔල්රෙඩි දැන් 35කට පැන්නා. ඉතින් වීඩියෝ දෙකකින් දානවා. එක වගේම දෙකක් බලන්න. නැත්තම් අපරාධිවාට මේ තොරතුරු ගොඩක් මිස් වෙන්න පුළුවන්. ඉතින් වෙලාව තියෙන වෙලාවක බලන්න. ඉතින් ඒකවර බලන්න ඕන කියලා එකක් නැහැ. ඉතින් සුපුරුදු විදිහට වීඩියෝ එකට ලයික් කරලා channel එක subscribe කරන්න අමතක කරන්න එපා. group එකට වගේම page එකකට එන්න Facebook එකේ. ඊට පස්සේ Twitter එකකට සම්බන්ධ වෙන්න. එවනම් Bitcoin වල තත්ත්වය මේකයි. overall markets උත් මේ වෙලාවේ drop. ඉතින් මේනකොට markets close to 8%. close to 8 නෙවෙයි 8.1% drop. ඉතින් තවත් drop වෙනවා. ඉතින් අලුත් update එකකින් අලුත් තොරතුරු කතා කරමු. එhmenan මම මේ වීඩියෝ එක හමාර කරන්න සුපුරුදු විදිහටම හමු වෙනවා මත් අලුත් වීඩියෝ එකකින්. සුබ දවසක්.